ශ්‍රී ලංකාවේ මීළඟ ගෝලීය කාබනික ආහාර සන්නාමය ගොඩනගමින් බයෝෆුඩ්ස් පුද්ගලික සමාගම බයෝෆුඩ්ස් ඇග්‍රෝ වෙන්චර්ස් ලෙසින් සන්නාමගතව ඇග්‍රෝ වෙන්චර්ස් සමූහයේ සාමාජික සමාගමක් ලෙසින් අපේ රටේ රන් අස්වැන්න ජාත්‍යන්තර තලයට රැගෙන යන මෙහෙවර ඇග්‍රෝ වෙන්චර්ස් සමූහයේ ගරු සභාපති නිලංග කරුණාරත්න මැතිතුමාගේ සහ එම මැතිණියගේ මූලිකත්වයෙන් මෙලෙසින් දියත් කෙරුණා. අපි ඇග්‍රෝ වෙන්චර්ස් සමූහය විදිහට ඇග්‍රෝ වෙන්චර්ස් එක්ස්පෝර්ට්ස් පුද්ගලික සමාගම නමින් අපේ අපනයන සමාගමක් තියෙනවා. ඒ සමාගම තිබුණා වුණාට අපිට තිබ්බා විෂන් එකක් සහ ඉලක්කයක්, ටාගට් එකක් තියෙනවා. 2030 අවුරුද්දේ අපනයන ආදායමක් විදිහට ලංකාවට ඩොලර් බිලියනයක් ගේන්න. මේක කැල්කියුලේට් කරලා බලපුවාම රුපියල් බිලියන 336ක් අද දවසට. ඒක බරපතල ප්‍රකාශයක්. හැබැයි ඒක ගේන්න නම් එක අතකින් බෑ. එන්ජින් කීපයක් දාලා යන්න ඕන කියන එක අපි තේරුම් ගත්තා. අන්න ඒ වෙලාවේදී තමයි අපිට හම්බ වෙන්නේ මේ බයෝෆුඩ්ස් කියන අවුරුදු 33ක් බොහොම ක්ෂේත්‍රයේ පරණ, ඒ වගේම ක්ෂේත්‍රයේ ඉතාම හොඳ සන්නාමයක් සහිත යුරෝපය පුරා තමන්ගේ සන්නාමය ප්‍රචලිත කරපු රිපියුටඩ් බ්‍රෑන්ඩ් එකක් විදිහට බයෝෆුඩ්ස් අපි හඳුනා ගන්නවා. අපි එකට එකතු වෙලා වර්ධනය විය හැකි ඉකෝසිස්ටම් එකක් තමයි අපි හදලා තියෙන්නේ. අපේ විෂන් එක මේක තමයි. ඩොලර් බිලියනයක් ගේන්න නම් අපිට එක සමාගමක් හදලා බෑ. කවුරු හරි කෙනෙක් කියනවා නම් අපි මේ ඩොලර් බිලියන 50ක් ගේනවා කියලා, ඒ කියන්නේ ඩොලර් බිලියනක වපසරිය දන්නේ නැති කෙනෙක් තමයි එහෙම කියන්නේ. ඒක ඉලක්කම කවදා හරි ලියලා නැති කෙනෙක්. මං හොඳට ලියපු කෙනෙක්. මං ගණිත ගුරුවරයෙක්, ගිණුම්කරණයේ ගුරුවරයෙක් නිසා ඔය දෙකම මං හොඳට ලියලා බලලා තමයි කතා කරන්නේ. ඇග්‍රෝ වෙන්චර්ස් කියන්නේ ෆැමිලි එකක්. මේ ෆැමිලි එකට සම්බන්ධ වෙන ඕනෑම කෙනෙක්ව රැක බැඳ ගැනීමේ ක්‍රමවේදය අපි සකස් කරලා තියෙනවා. ඔයා මේක ඇතුළට ආවනම් ඔයා ඒකේ ප්‍රතිඵල ගන්නවා ගැරන්ටීඩ්. වසර 33ක ජාත්‍යන්තර විශිෂ්ටත්වය රටවල් 50කට අධික ප්‍රමාණයකට අපනයනය කිරීමේ හැකියාව, ගොවි පවුල් 10,000කට වැඩි ප්‍රමාණයකගේ හවුල්කාරීත්වය, අක්කර 24,000කට වැඩි සහතිකලත් කාබනික වගා භූමි ප්‍රමාණයක්, ලෝක ප්‍රකට කාබනික සහ තත්ත්ව සහතික රැසක් සමගින් ශ්‍රී ලංකාවේ පසෙන් ලෝකයේ ආහාර මේසයට අපේම භූමියෙන් අපේම මිනිසුන් අපේම අනාගතය ලියන දැවැන්ත වැඩපිළිවෙල බයෝෆුඩ්ස් ඇග්‍රෝ වෙන්චර්ස් මතු දිනක ශ්‍රී ලාංකීය සන්නාමය බබලවනවා නොඅනුමානයි..